2, 3. Pernah gak nih pacar? Ada teh yang kapiara gini apa? Q&A. Ketain? Hari ada ayuwal kita pilihkan nogul hemom apa histori soal yang beli channel ni kata? Itu kita dengan api demi orang awi, wala kemati mangga kapi channel ni. Q&A session ni kita mampir orang awi. Tapi demi mak Q&A dewi ni posting api dan dal sini dia api tu lelawa. Tukar korak puna video ni, nampu kita buat dapat berat tengah bisu na. Hebei api amat tak keren ay video ni kata. Orang dapat komen soal tu main, orang dapat dewi ni fashion soal tu main ni main utara lagi na. Ada api lagi na. Nang api teke rendi ini lah, orang lagi personal tu utara hambuna ada kila, api teke itu lah balance kila. Api teke nama yang kodi, yang mata kan gitu, aku tahu subscribe kalau kita api jangan lagi ketuhin api teke, api share kan, api udah win, aku loe comment kurang pani nama, kurang likes tina, aku satu tu api itu nih match channel grow lagi lah, hari satu tu, api tahu isan harap contents, gain nang ini api teke ketuhin lah, api ter, dina supporter thank you gain atau, api ini nang ada yang, ada variety yang. Kalau yang personal yang api ini. Mena orang nama perasaan hal di mana ayah lagi baca ke students lagi iya kini mana ada orang tak ke medicine teru no ayah. Ini kalau kali no tutur dulu na. Oh kali no tutur dulu na kamar ni amiga apa dia? Nang api baca ke dengan di mana desiya nama ni? Kini buatan ini skarti at ikut desi nama dengan kini nama. Itu orang buatan saya ni. Tuah desiya pasti ni kini. Desiya pasti ni kini. Kalau kata mati. Tuah yang ada baca ke ni sama. Hari ilang pasal dia. Ilera pasti hal ini, ayah hostel lekik awal tu paham ini peluang ni. Pasti ekem hostel hambe nama. Hostel lekik ramah sahaja kira gimana? Nih mai, awal tu paham kan? Sama ni medicine, awal tu paham kira ni medicine tu lah. Awal tu paham hostel hambe ni. Apa sama ni? Second ni ekapa yang ni, ni dia boarding dalam tamai ni. Itu pasti ya, itu awal tu kapit hambe. Kita kata, apa yang hal ini? Pasti ekem hostel hambe nama. Pasti ekem apa itu hostel hambe na? Apa hitiya makas penanya dulu kita hostel lekik. Ikan tu mungkin api itu supreme hostel itu. Oh ikan first year kalle api yara. Jolly ya. Sunder, sunder ada kini budat tino he ayat terma. Makas penanya dua hole lagi tu mungkin api itu. Itu kata kita sih masa dek iya kewan nonne api ni masa dek iya kewan nonne api ni ada sekolah paham juga mungkin asli lagi. Aku tu dek hati sih panahan mudah kita tu kena me hostel ni kita. Api kewan nonne campus kita aku tu. Mereka paham juga mungkin asli lagi tu mungkin. Enak api enak proses dia. Ilan hal di mana medicine nol tera dini campus ini samahara green samahara dark blue agi color sandi ini AI itu dem medicine api nang itu green color sandi ini api batch agi katia saha api junior katia dark blue sandi nama itu udah batch nang sandi ini purple color kita mai ika itu nama kiu ter api staff agi kita mai color kita nama tiri negara decide staff agi kiu itu padak kita mai ika karena api dia mulut di mana patang kat tegol lo purple kalau ni patang ni na itu pas saya bilai tegol lo hitila pada naskaran nona kila apa bed jengin pada naskaran patang kat tegol api dah hamuna dark blue kalau api dah hamai hamuni terus apa yang pahala tegol tu deh dark blue kalau kita continue begini na green kalau api na terma kibut sama sama har faculty lo tegol lo sama har scrubs tien na kaya ni fisioterapi ada tien na ni lani pada kap itu pas si radiology ada tien tien na malah pada tu pada kap evake ikik faculty sila scrub tien na wet ada tien mereka tien na dental ada tien mereka tien na Tiada, medical lagi ane. Dark blue ke sah, purple color senior kan. Udah bachelor ayat dia, na. Ego lo out nama ni purple color juga, right? Terus meteri pasai dark blue ke continue lagi, na. Ya, na. Terus ilang pasai apa yang hal ini, na. Pera dini medical faculty ke. Kalambo, ek. Ayer lor tiada ni tiada hundan harga mana? Hundan harga dia la. Hemat, na. Kena. Hemat, na. Kena. Sama ni, na. Pih medicine ni, na. Orang istilah mila ni kolam. Kalau macam ni, ikhlas ilang. Jadi ilang, ilang ni mila ni pera ni. Ekor hair dia, na. Hemat. Pelanggan paling ni medical faculty kalau faculty ni mahu dekat siapa tengah na, mungkin nak budak pernah faculty. Tapi ikut tangan sama ni, tapi priority ke paling ni dia hilang. Tapi dia ni apa hilang ni pera dia ni medical faculty. Tapi honda dah tu field dia apa ni pera dia last night sunderai ni sa, tapi mesti satu tinggi na. Api tu tinggi kolam ber, api kolam ber hilang ni sa, kolam ber api ini kena ni. Tapi dia ikut tinggi honda dah tu compare kerana picture teri ni, api kerana kanan ni, dekat medical faculty, pelanggan lady medical faculty. Hei, dekat mana honda? Honda. Oh, ini kan? Hemat saya nak kemeja itu mudah nak dekat iya, no? I think kuhe giat sih, main dia awat tikai, kolom bawat tikai. I think tamang ini hemat, tamai di kolom yang hemat na kolom yang nuri pera ini kemeja, na pera ini. Dekat apa giat sih? Api hilang hilang kerja macam tu lah. Ano, how did you feel in the first exam that you faced in the university? How it differs from the school exam? So,
For me, actually, I was a little scared, not gonna lie, because in school we were so used to this, you know, having our textbooks and having our notes and stuff. But in our university studies, we get lecture notes, and in some lectures we don't even get lecture notes. So I really had no idea how to study and what methods to use for studying and such. So I was a little worried when I was facing the first semester exam, but as for my luck, it turned out very well, and I identified how to study, and from there on out, and I will continue to study the way I mastered it. So yes, what about personal? In my case, I didn't worry too much, so I did it normally, actually. How I did all the exams in my last. So it basically differs from person to person. Yeah. So if you're my type, who are like scared of new experiences, I mean, you would be worried in my shoes. But eventually, in time, it'll all settle down and even out, and you will eventually find your own way. I received so many exams during my level, so I didn't scare about this exam. And experience. This is my I was fresh to this, so yeah. Nothing to worry. Actually. I hope that answers your question, and we'll move on to the next one. ඊළඟ ප්‍රශ්නේ අපෙන් අහලා තිනවා කැන්ටිනේ කෑම ගැන ඕන අයි ගියසරෙත් ඇහුවා උත්තර දෙන්නේ නැහැ කියලා ඉස්සෙන්න කි. Sorry. ඊපස්සේ අපි දැන් කැන්ටිනේ කෑම ගියොත් කැන්ටින් වල කෑම ගැන දන්නවද කියලා මොකද නැහැ. අපි මේ පේනවනේ හොඳ රීල් දෙනා තියෙන්නේ මේ කැන්ටිනේ කාල තමයි. පේනවනේ ෂර්ට් එකේ පිටුකම. ගා ලුකුයි නේ. ඒ කියන්නේ අපිට අර ෂර්ට් එකේ අත ගන්නට හදා ගන්න බැරි නේද? දැන් අපි ෂර්ට් එක අපි ඇගේ ගන්න. ඇගේ ගන්න හදා ගන්න. හදාගෙන තියෙන්නේ කැන්ටින් එකේ කෑම කාල තමයි. අපේ අවුලක් නැහැ මිලාඩුයි. මිලාඩුයි ඇත්තටම. හැබැයි අපිට නොමැරී ජීවත් වෙන්න පුළුවන්. ඔව්. යන්තම් ඒක තමයි කියන්න තියෙන්නේ. හරි. හරි ඊළඟ ප්‍රශ්නෙට යන්. එතකොට අහලා තිනවා මෙඩිසින් පාස් අවුට් වුණාම දෙන පත්වීම අනිවාර්යෙන් බාර අරන් ෆස්ට් ඉයර් ඉන්ටර්න්ෂිප් යන්න ඕනද නැත්නම් පත්වීම බාර ගන්නේ නැතුව කෙලින්ම රට යන්න පුළුවන් දහලා තිනවා. එහෙම රට යනවා නම් කොහොමද යන්නේ කියලා. කන විතවුට් එක්ස්පීරියන්ස්. මේ හිතන්නේ කවුරු හරි රට යන්න බලාගෙන මෙඩිසින් ඉන්න හිතන්නේ කෙනෙක්. එතන මෙහෙමයි. පළවෙනි පත්වීම ගැන අපි ඒකදී අවුරුදු පහක් ඉගෙන ගන්නවා. ඊට පස්සේ අපිට අවුරුද්දක් ඉන්ටර්න්ෂිප් එක කරන්න ඕනේ. එතකොට ඒක උඩ ඉන්ටර්න්ෂිප් එක කරාම තමයි අපේ ඩිග්‍රී කම්ප්ලීට් වෙන්නේ. මේ MBBS කියන අපේ SLMC රෙජිස්ට්‍රේෂන් එක ගන්න නම් එතකොට අපි මේ ඉන්ටර්න්ෂිප් එක කරන්න ඕනේ. හැබැයි අපිට රට යන්න පුළුවන්. يعني ඉන්ටර්න්ෂිප් නොකර රට යනත් ඉන්නවා. ඒ කියන්නේ පිටරට අපිට දිනවා එක්සෑම්ස් ඒවා ඒ අදාළ එක්සෑම් ලංකාවේ SLMC වලට වගේ ඒකේ රටවල එක්සෑම් තියෙනවා. එතකොට අපි එක්සෑම් එක ලියුවොත් අපි ඒක පාස් වුණොත් අපිට එහෙම යන්න පුළුවන්. එතකොට විතවුට් එක්ස්පීරියන්ස් එහෙම තමයි. එක්සෑම් එක පාස් නම් අපිට රටේ ජොබ් එකකට ඇප්ලයි කරලා අපිට යන්න පුළුවන්. මේ විදිහ තමයි පිටරට යනවා නම් යන්නේ. ඊළඟ ප්‍රශ්නේ අපෙන් අහලා තියෙනවා අයියා ෆැකල්ටි එකේදී ඉගෙන ගන්න දේවල්ට අදාළ පොත් එහෙම කඩෙන් ගන්න ඕනේ නම් මේවා තියෙනවද? කඩෙන් නැතුව ටැබ් වලට එහෙම දාගෙන පාඩම් කරන්න පුළුවන්ද අහලා තියෙනවා. ෆැකල්ටි එකේ ලෙක්චර් වෙන්නේ කොහොමද අහලා තියෙනවා. ෆයිනල් ඉයර් එකේදී ලෙක්චරර්ස්ලා වගේ වෙනවා කියලා අහලා තියෙනවා. ඔය ගොඩක් ප්‍රශ්න එකේ තියෙනවා. අපි මුල දිගට කිව්වොත් කොහොමද පොත්වල ටැබ් කතා ටික කිව්වොත් සමුත්. ඒ කියන්නේ මෙහෙමයි දැන් පොත් සමහර දැන් එක එක්කෙනාට පාවිච්චි කරන මාධ්‍යයන් වෙනස්නේ. දැන් සමහර කට්ටිය පොත් ගන්නවා ඇත්තට. දැන් නැත්තම් අපේ සීනියර්ස් ලගින් අපිට හම්බෙන පොත් ටිකුත් තියෙනවා. දැන් පර්සනලි මම නම් කැමති අර දැන් ඔක්කොම පොත් එක يعني එකම ඩිවයිස් එකක තියෙනවා නම් පොඩ්ඩක් ලේසි. දැන් මම පාවිච්චි කරන්නේ සාමාන්‍ය PDF e-books තමයි පාවිච්චි කරන්නේ. සමහර කට්ටිය ඉන්න පොත් කියවලා එහෙම වැඩ කරන කට්ටිය. ඒක ඉතින් එක එක්කෙනාගේ ප්‍රෙෆරන්ස් එක තමයි. මමත් ටැබ් එකක් තමයි පාවිච්චි කරන්නේ. පොත් කියන්නේ ටෙක්ස්ට් බුක් නම් පාවිච්චි කරන වඩුව කියන්නේ ටැබ් එකට දාගෙන අපි ඒ වර්ෂන් එක ටැබ් එකට දාගන්න පුළුවන්. ඒත් අපි එහෙම තමයි පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ලෙක්චර් වෙන්නේ කොහොමද ආදිනා ඉන්නේ ෆැකල්ටි එකේ ලෙක්චර් වෙන්නේ. ඉතින් ලෙක්චර් ඇවිල්ලා ලෙක්චර් එක කරනවා. ඒ විදිහ තමයි ලෙක්චර්ස් යන්නේ. එතකොට අහන ෆයිනල් ඉයර් වෙද්දි ලෙක්චරර්ස්ලා වගේ වෙලා ඉන්නවා. ඒ කියන්නේ ෆයිනල් ඉයර් ගිහිල්ලා අපේ ෆයිනල් ඉයර් එක අවුට් වුණාම يعني අපි ෆයිනල් එක්සෑම් එකේ දීලා ඒක පාස් වුණාම අපිට ඩිමෝ කියන්නේ අපි ඩිමොන්ස්ට්‍රේටර්ස්ලා විදිහට අපිට ෆැකල්ටි ජොයින් වෙන්න පුළුවන්. ඒගොල්ලෝ අපි ටෙම්පරරි ලෙක්චර්ස් කියලා තමයි කියන්නේ. ඒගොල්ලෝ ඉන්ටර්න් නැහනම් අවුරුද්දක් ඩිමෝ විදිහට අපිට ෆැකල්ටි වැඩ කරන්න පුළුවන්. මම හිතන්නේ ඒක ගැන තමයි මේක අහලා තියෙන්නේ කියලා මම හිතන්නේ. ඔව් ප්‍රශ්නෙට උත්තර ලැබුණා කියලා අපි හිතනවා. එහෙනම් අපි ඊළඟට ඉඳලා ඔන්න ඊළඟ ප්‍රශ්නේ දැවෙන ප්‍රශ්න අල්ට්‍රා ප්‍රෝ මැක්ස් අපෙන් අහලා තිනවා. පළවෙනි දැන් ප්‍රශ්නාවලියක් තියෙනවා දැන් හරිද? දැන් පළවෙනි ප්‍රශ්නය අහලා තිනවා ඔයාලා දෙන්න සිංගල්ද නැත්නම් ප්‍රශ්නාර්ථයක් උඩු යටි කුරුයි. අපි ඒක පොඩ්ඩක් තියාගමු. ඒක තියාගමු. ඊට පස්සේ අහනවා කවුද හිස්ටෝන්ස් මේ මොබිස් කියලා දාන්න යෝජනා කරේ. ඊට පස්සේ තුන්වෙනි කහ තිනවා මිඩ් පැක් එක ආතර්ද නැත්නම් කට්ටක් දා. ඊට පස්සේ හතර අයියලගේ කවුල විස්තර කියන්න කැමති නම් විතරක් කියලා තියෙනවා. හරි දැන් මෙහෙමයි දැන් අපි ඉස්සෙල්ලා පටන් ගත්තොත් මේ
අපිට මේ ස්ටෝන් ස්පයිඩර් වෙබ්ස් කියන නම දාපේ කියන මම දැක තව කමෙන්ට්ස් තිබ්බා. ඒකේ ඔක්කොම එක සැරේ උත්තර දෙන්න. ඊට පස්සේ අපි ක්‍රෂ් හිටියද ඒ ලෝකාරේ සිංගල්ද ඊට පස්සේ දැන් සිංගල්ද එහෙමත් ප්‍රශ්න ගොඩක් තිබ්බා. ඒතර ඒ ඔක්කොටම දැන් අපි උත්තර දෙන්න. අපි සිංගල් මම නම් සිංගල් නෑ. ඔව්. මාත් සිංගල් නෑ ඉතින්. එතකොට ඒ කාලේ මම නම් සිංගල් නෑ. ඒසේක තමයි. ඒ වුණාට මම කියන්නේ ඒක හොඳ දෙයක් කියලා. කවුරුත් කියන්නේ නැහැ. ඔව්. අපි කලිනුත් කතා කරගෙන ඉන්න ඒක ඇත්තට අපි ඒක ප්‍රොමෝට් කරන දෙයක් නෙවෙයි. ඔව් ප්‍රොමෝට් කරන්නේ. එතකොට ඊළඟ ප්‍රශ්නෙට අපි යන්නම්. ඊට පස්සේ හදනවා ස්ටෝන් බයි මොබිස් නම. මොබිස් කියන නම දෙන්නේ කොහොමද කියලා දන්නවා. ඔය නම යෝජනා කරේ කියලා. ඒ කියන්නේ මෙහෙම ලකුණු නමක් එක. දවසක් අපි channel එක කරන්න දැන් ඉස්සෙල්ලාම channel එක කරනකොට මට අයිඩියා ආව channel එකක් කරන්න ඕන කියලා. ඊට පස්සේ මම බැලුවා. මට video editing එකකින් බැ. හරි. එතකොට අපේ බැජ් එකේ ඉන්න video editing වල දක්ෂම කුද්දලා තමයි මේ ඉන්නේ. එතකොට මම පොඩ්ඩක් එහෙම කියන්නත් එපා. ඉතින් edit කරන්න පුළා එහෙම මේ ලක්ෂයක් කැලක් ලක්ෂම පොරක් තමයි ඉන්නේ. කැලේ දැන් මූට් කරලා මොකක් හරි කරගන්න පුළා. හරි කොහොමාරි මේ දවස්වල හිටියා ලක්ෂම පොර තමයි channel එකේ කියන්නේ. බැජ්ජේ ගියා වීඩියෝ එඩිට් කරන්න තමයි මම සෙට් කරගත්තා බලන්න මගේ රූමම ඒක මම සෙට් කරගත්තා අපි මම කතා කරා මෙහෙම පොඩි අයිඩියා ගත්තා අපි වැඩක් පටන් ගමු කියලා එතකොට නම හිස්ටෝන්ස් කියලා නම ආවා අපිට කතා අපිට නම channel එක කතා කරන අපිට ආපු නම තමයි කියන්නේ අපේ කෝට් එක තිබ්බේ මොටෝ එක තිබ්බේ ත්‍රිවිධ ජීන් ලෙවල් කියන්නේ අපේ ආගේ ජාන මට්ටම නෝ යනවා කියන එක තමයි අපි මේ මොටෝ එක තිබ්බේ කොහොමද අපි ජාන වල ජාන මට්ටමටම ලා යනවා ජාන වල තියෙන මොනවද හිස්ටෝන්ස් කියන ප්‍රෝටීන් එක තියෙන ජාන වල DNA එකට ගැට ගන්න histones protein එක ඔයගොල්ලෝ බයෝ කරන්න නේද? බයෝ කරන්න නේද? එතකොට ඒක නිසා අපි histones කියන නම ආව එතන. මේ mobips කියන ගෑල්ල ආවේ. ඒ කියන්නේ ඒක සපෝට් කියන්නේ. ඒ කියන්නේ මෙහෙමයි. ඉස්කෝලේ යන කාලේ මට තිබ්බ නික්නේම් එකක් කියන්නේ කියනවා මට මෝරි කියන. හරිද? දැන් ඒක මෝරි. මෝරි. පසින්දුර කියනවා බිප් එක කියලා. මට බිප් කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ ඉස්කෝලේ ගන්න පොඩි කාලේ නම් මගේ නම බී පසින්දුර කියන එක අන්තිමට බිප් වේලා තමයි. බිප් බිප් කියලා තමයි මට කට්ටිය කිව්වේ. එතන මෙයාට කියලා දෙන්නේ මෝරි කියලා. එතන මෝරිගෙන් මෝ ආවා බිප්ේ බිප්ස් උනා. එතන මොබිප්ස් කියලා නම හැදුවා. අන්න එමයයි. හැබැයි මේක සයන්ටිෆික් වර්ඩ් එකක් මේ සමාන එකක් තියෙනවා මොබිප්ස් කියලා. ඒක තියෙන්නේ පොඩ්ඩක් ECG වල තියෙනවා. හાર્ට් හાર્ට් සම්බන්ධ ප්‍රශ්න මොබිප්ස් කියලා එකක් තියෙනවා. ඒක තාම ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. ඒනවා ඒකත් ළඟට අරගෙන අපි දැන් කොහොම තමයි අපේ නම හැදුවේ. අන්න ඕක තමයි මූල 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 කතා දාතු කතා. පොඩ්ඩ මූල කතා. මූල අර ක්වාඩ්‍රික් කරේක. මේ කතා දාතු කතා. ඒක තමයි අපේ නම හැදුනේ. අපි සෙල් අයිඩියා කාපුදි ඔක්කොම කිව්වනේ ඊළඟට හදන මෙඩිකල් ෆැකල්ටි එක ආතවද නැත්තම් කට්ටක් කියලා ඉතින් කට්ටක් කන්නට දෙයක් ලබා ගන්න බෑනේ හැමතැනම කට්ට තමයි කට්ට කන තැන ආතල් ගන්න දැනගන්න කට්ටක් ආතලයක් කරගන්න දැනගන්න ඒක තමයි කියන්න තියෙන්නේ ඊළඟට අයියලාගේ පවුල විස්තරත් කියන්න කියනවා ලොකුවට කියන්න ඕනේ එතකොට මම අම්මා තාත්තා මට තව අයියා කෙනෙක් සහ නංගි කෙනෙක් ඉන්නවා එයාලත් අයියලා නර්ස් කෙනෙක් කියලා වැඩ කරනවා නංගි ඉලවල් කරනවා අම්මා තාත්තා ජොබ් කරනවා රජේ ජොබ් කරනවා ඒක තමයි සමෝත්ලන් අපිත් අම්මා තාත්තා රජී ජොබ් කරනවා එතකොට අයියා මල්ලි ඉන්නවා මල්ලි මේතරේ ඉලව කරනවා අයියා දැන් එයා ජොබ් එකක් කරනවා එයා ඇත්තටම කිව්වොත් ඩිජිටල් මාකටිං පැත්තෙන් තමයි යන්නේ ඕක තමයි ඉස්සර හරි හරි ඊළඟ ප්‍රශ්නේ එන්නේ වල ලොකු ප්‍රශ්නයක් අහලා දෙනවා ඒකේ අපි ඉංග සරලව කිව්වොත් ඒකේ හදනවා එනල් බයෝ ඉංග්‍රීසි වලින් කරලා කිමිස්ට්‍රි ෆිසික්ස් එක සිංහලෙන් කරන්න පුළුවන් දෙයක් හදනවා ඒක නම් ඇත්තටම අපි දන්නේ නැහැ මම හිතන්නේ නැහැ එහෙම කරන්න පුළුවන් කියලා මොකද සබ්ජෙක්ට් වලම එක මීඩියම් එකක් තමයි ඒගොල්ලෝ අහන්නේ ඒකට මීඩියම් එක මොකක්ද? ඒක සිංගල් මීඩියම්ද ඉංග්‍රීසි මීඩියම්ද? මම දන්නේ නැහැ මේක බෑ. හරියටම ෂුවර්. හරියටම දන්නේ නැහැ. කියන්නේ අපි දෙන්නම සිංගල් මීඩියම් කරපු හින්දා අපිට ඒකට ගැන අයිඩියා දෙන්න බෑ. අපිට ඒක පොඩ්ඩක් හොයලා බලන්නම්. හොයලා බලලා මේ කමෙන්ට් එකට අපි ඉස්සරහට රිප්ලයි එකක් දෙන්න. එතකොට ඊට පස්සේ ආයෙ හදිනවා මෙඩිකල් ෆැකල්ටි එන වයස බලපානවද කියලා. වයසක් බලපාන්නේ නැහැ. මං හිතන විදිහට නම් ෂයි 3 කරලා ෂයි 3ක් ඇතුලේ. මේ පළවෙනි ෂයි 3 ඇතුලේ මුල් ෂයි 3 ඇතුලේ රිසල්ට්ස් ගත්තා නම් එන්න පුළුවන්. වයසක් බලපාන්නේ නැහැ මං දන්න විදිහට. එතකොට ෂයි ස්කිප් කරලා එන්න පුළුවන් කතාව එයා අහලා තිනවා. එතකොට ඒක තමයි තියෙන්නේ. වයස බලපාන්නේ නැහැ මං දන්න විදිහට. හරි දැන් අපි ඊළඟට අහලා තිනවා අයියලා ඔයාලා දෙන්න එකට නෙවෙයි දිගෙන ගන්න. පසුඳු අයියා ස්කූල් මෙඩිකල් ඉන්ස්පෙක්ෂන් යද්දි සමෝද්ද අයියා ඇයි හොස්පිටල් යන්නේ කියලා අහලා තිනවා. එතකොට ඒක ඇත්තටම මේ අපේ කලින් වීඩියෝ එක අපිට කලින් වීඩියෝ එක ලින්ක් එක දාන්න එක බලන්න අපි ඩේ බ්ලොග් එකක් කරා. අපි ඩේ බ්ලොග් එකක් කරා. ඒ ඩේ බ්ලොග් එකක් සම්බන්ධ ප්‍රශ්න තමයි අහලා තිනවා. ඔව් ඒ කියන්නේ මෙහෙමයි. අපි ගත්තොත් දැන් අපි යන්නේ ෂෝට් අපොයින්ට්මන්ට්ස් කියලා ජාතියක් තමයි යන්නේ දවස්වල. එතකොට මේ ෂෝට් අපොයින්ට්මන්ට්ස් වල තියෙනවා එක එක අපොයින්ට්මන්ට්ස්. දැන් දැන් ඔය වීඩියෝ එකේ හැටියට අපි දෙන්න හිටියේ તો දැන් මේ පසින්දු හිටියේ කොමියුනිටි පොයින්ට් කොමියුනිටි මෙඩිසින් ගෲප් එකේ මම ඉන්නේ. කියන්නේ ගෲප් පොඩි පොඩි ගෲප්ස් කරනවා නේද? ළමයි ඒ විතර ගෲප්ස් තියෙනවා. ඒකේ මම හිටියේ කොමියුනිටි මෙඩිසින් ගෲප් එකේ.
community medicine වලට අදාළව තමයි අපි school medical inspection ගියේ. සමෝ ඒතර මම හිටියේ family medicine appointment එකේ තමයි හිටියේ. ඒ යටතේ තියෙනවා දැඩි සත්කාර ඒකේ emergency treatment unit. ඒකට sorry දැරි නේ හදිසි ප්‍රතිකාර unit එක. එතකොට ඒකට යන appointment එකක් තියෙනවා. මම ඒ දවස්වල කරේ ඒක. ඒ දෙක combine කරලා තමයි ඉන්නේ. දැන් අපි දෙන්න ඉන්නේ group එක. මම ඉන්නේ වෙන group එකේ. පළවෙනි මිනි කපන කියන්නේ ටෙක්නිකල් ටර්ම් එක දන්නේ නැහැ කියලා කියනවා අද්දගින් කොහොමද ඕපන් ඩේ එක ගැන අදහස කියලා තියෙනවා ප්‍රශ්න හයක් අහලා තියෙනවා අපි එකෙන් උරුමන අපි දැන් හම්බුනේ කියලා මොයි මායි හම්බුනේ ඉතින් අපි ෆස්ට් ඉයර් එකේ ඇවිල්ලා එන රෑන්ඩම් තමයි රූම් එකට ගන්න ඒ කියන්නේ අපි හොස්ටල් වල රූම් එකට බෙදනවා පොඩි එක මේ හොස්ටල් රූම් එකට තුන් දෙනා ගානේ දානවා ඒතොර ඒක එක ඩිස්ට්‍රික්ට් එකකින් තුන් දෙනෙක්ට පිළිම තමයි දෙන්න බෑ ඒ කියන්නේ සබ්බෝන් ටීම් මාත්‍රින් ආවා කියලා මට මාත්‍ර තමයි ආලෝ දෙන්නේ ඒ කාලේ නම් සෙට් මගේ ආලෝ දෙන්නේ මට ගන්න බෑ රූම් එක එහෙම දෙන්නේ නැහැ ඒ කියන්නේ ඉතින් අපි සබ්බෝන් ලා කරන්න ඕනේ ඔව් සබ්බෝන්ට වුණා තිබ්බ අපි කට්ටිය මික්ස් කරන්න අයියා ඔල්ල ආවා සෙට් වෙන්න ඕන නේද කට්ටිය මික්ස් කරන්න ඕන නිසා රෑන්ඩම්ලි දැම්මා මම දැම්මා මාත්‍රින් කුරු නෑගලින් අපේ තඩියාව දැම්මා ශාමේ මියුරංගව දැම්මා බදුල්ලේ මූ දැම්මා එතකොට ඔහොම තමයි අපි රූම් එක සෙට් උනේ ඒ රූම් එක තමයි තාමත් කියන්නේ අපි 66 රූම් එක දැන් ඒතොර දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති තොර චාමි කර කොහොමද සෙට් උනේ කියලා එයා ඇත්තට එයාට හොස්ටල් සෙට් උනේ නෑ යන්න ඕන නිසා නෝර ළඟයිට හොස්ටල් ලම් වෙන්න නිසා එයාට හොස්ටල් සෙට් උනේ නෑ ඉතින් අපි එයාට ඉන්වයිට් කරා අපේ කාමරේ ඇවිල්ලා ඉන්නේ දවසක් මොක් කරලා හරි හොස්ටල් එකේ ඇවිල්ලා හිටියා ඉතින් ආ කාමරේක ඉඳ ගන්න බෝඩිම කියන්නේ ගෙදර ඉඳන් ඉන්න බෑ දුබයි බෝඩිමකට ගියානේ ගිය ලොකු ගානක් ගියානේ නිසා අපි එයාට කතා කරලා ඇවිල්ලා පිට එකේ ඉන්නේ එයාත් අපිත් එක දැන් අපේ රූම් මේට් තමයි දැන් අවුරුදු 4ක් 20 අපිත් එක එයාත් ඉන්නේ ඊට පස්සේ ඊළඟ ප්‍රශ්නේ ගත්තොත් channel එකට අදාස ආවේ කොහොමද කියන එක කතා කරා ඒක අදාස ආවිල්ලා අපි දැන් කතා කරගත් විදිය ඊළඟට කැම්පස් එකට ඇවිල්ලා මුල් දවස්ියේ අත්දැකීම කොහොමද ඒක හොඳයි දන්නද යන යන හැමතැනම යුනිඩේස් කියලා ෆොටෝස් ගහලා හිටියා අපි මේ පැත්ත හැරුණ කැන්ටින් එකේ ගියස් ෆොටෝ එකක් අරටි ගියස් ෆොටෝ එකක් දන්නද එෆ්බී එකේ WhatsApp වල තීර තීර ෆොටෝ එකක් දැම්මා ටොයි ලැබියා තෝ ප්‍රයත්න දැම්මා නියු යුනිෆ්‍රෙන්ඩ්ස් කියලා හෑෂ්ටැග් ගහලා එකයි සී දෙකක් ආවම මගේ එලෙවල් කතාව දාලා තිය බලන්න මෙතන පිටින් නැටේ හරිද එතන මගේ එලෙවල් ෆ්‍රෙෂයි රිසල්ට් ආවම ලොකු කේස් යන්නේ බී එකයි සී දෙකක් ආව සෙකන්ඩ් චයි කරගන්න කිව්වා රිසල්ට් අඩු වුණානේ සෙකන්ඩ් චයි එකේ කතාව ඔක්කොම තියෙනවා එතකොට අම්මලා දැන්න යන්නේ නැති ඒ ටික වුණා තර්ඩ් චයි එකේ හරි සතුටු වුණා ඉතින් මට සතුටු වෙන්නේ හැමෝම සතුටු වුණා ඔයාලට මොකද කියන්නේ ඇත්තට ඉතින් ඔයාගේ එලෙවල් කතාවත් ඔව් ඒකත් තියෙනවා ඒකත් අපි කාඩ් එක දාන්න මේ හරි කොහේ හරි දාන්න අපි පහල තියෙනවා පහල ඕ ඒ පහල ප්ලේ ලිස්ට් එකේ ඕ මෙතන කාඩ් එකක් අපි දාන්න ඒක දැන් මගේ කිව්වොත් ඉතින් ඇත්තටම බය හිතුණා දැන් මම කොහොමද සාමාන්‍යයෙන් නිව් එක්ස්පීරියන්සස් වලට බයයිනේ පොඩ්ඩක් ඒකින් දේ රිසල්ට් එනවා කිව්වම අම්මට දෙරි පපුව ගැහෙනවා එන බය ඉතින් ඩයරියා වගේ තිබ්බ ඇත්තටම කොහොම ඩයරියා වගේ ඇවිල්ලා මට ඔයල් ටේ ඉරි ඇත්ත කතා හරි ඊපස්සේ රිසල්ට් බැලුවා පළවෙනි මිනි කපන එක ටෙක්නිකල් ටර්ම් එක දන්නේ නැහැ කියලා තියෙනවා අත්දැකීම කොහොමද අපි එකෙන් කැඩේවර්ස් කියලා කියන්නේ කියලා කැඩේවර්ස් ඩිසෙක් කරනවා ඩිසෙක්ෂන්ස් කියලා තමයි කියන්නේ අපි මිනි කියලා කියන්නේ අපි එකෙන් කැඩේව එකක් කියලා අත්දැකීම කොහොමද කියලා හාලා තිබ්බා මට නම් ඔය මුලදී කලංජ දාන සීන් එකක් තිබ්බා පස්සේ ෂේප් වෙලා ගියා මට නම් අවුලක් නැහැ අපේ ගෑල් ළමයට අවුලක් වුණේ අලංජ දැම්මේ නැහැ ඔව් මුල් කාලේ පොඩ්ඩක් අර බොරු වල දාන්න පොඩ්ඩක් අර ෆෝම් වලින් ගන්න පොඩ්ඩක් සරයි ඒක තමයි තිබ්බේ නැත්තම් කේස් එකක් නැහැ ඒක එන හොඳ ඉන්ටරෙස්ටිං වැඩක් ඉන්ටරෙස්ටිං ඒ කියන්නේ අපේ ව්‍යුහ විද්‍යාව කියනවානේ ඇනටොමි. ඒකේ ඇනටොමි ගැන හොඳ අදහසක් ගන්න පුළුවන් ඔයාලට.
open day kan hal ini open day hondai kurang kawa sampai samarai fakta kaya kurang turun nggak villa pas tuh na samarai pas dua jam nggak villa sebalan mungkin samarai villa itu dapat tuh nih hondai hana kita dapat tuh kira ini belum pulih kan kata kan kan ya itu ikan kata kan ini orang mau dana nih kimi sudah balap ikinda ilang kita hal ini nih apa pasnya apa aja medical faculty ke pilih nama ini rewula konde wawan tahanamde tahanam konde nak khomat tuan, ni anything apa faculty tu, rewulat mihme apa yang mihme hal itu awan ni, itu kata apa med, pera medical kata, pera medicine tu rewul awan ni, ini kehidu kata apa staff yang kita macam ni, ni tu kata profession ni kata hari ni kita kata apa rewul awan ni, tapi samaan faculty tu lawan orang, samaan faculty ni kena kalau berkena pilih lagi rewul awan orang yang maintain kan, kalau pura awan ni, sama tu ni lines, bila lines ada maintain kan orang rewul awan pura. Kondek kau macam ni awan ni, terus macam ni. Profesional ni kan train kerana ni, profesional ni kerana. Ini ibu awam ni yang ngara. Api laki na, rupa api na, ane rupa dek kalau pen na, api dewa maintain kerana, no, ni sebab api, evi jadi ada gaya hilang old. Itu real awam perasaan hal dia na, aye medical faculty, veterinary kerana, koi taran dulu English ada kan, own dek. Ini atur mungkin tu English kat tu, api ter deng, own mana deng, me course kerana dia own aje ni, api deng sama ning. Paper ekar liat kan English owner, kerana paper ek terunggan, pasal terunggan sah, ini wata English ni utar deh inder, ganto owner, ini ekar tu owner ni mah. Ani cipta ni deh, apit waiva kita exam tu, tu deh waiva balad di, apit professors la dek, apit katakan ni kerana, pasal utar deh ni English, tu deh, ini professor terunggan puluang ganto, kita kahkan puluang nang, iya tu. Tawai kak tamai, apit staff ya dek ganto jenuh kerat di. Tani kira English orang tuan katakan, budak kaya he mai. Tore, ini jadi samaan English. Tiarungnya ni macam apa? Umat tiarung mana? Sah katakan nak puluang minum apa? Oh, nama, hontar nama tiarung ni. Ini kahari ya? Oh, ini kahari ya. Pawai cetek kahari ya. Hari, ilang kita tawai katanya hostel lekai dia macam garbu korak ben, korak joli ben. Hostel lekai macam tiarung dia. Ini orang hontar nama tiarung nama. Api samaan ni, api blog sih dia gaya nang. Betulnya kahari ke dahana, api itu api hostel lekai agak lagi nama. Ini kahari dahana, ini kebalan. Api tahu cerita ada tempat tiada mana apa jodih ya, api orang ini inna. Api buta ni alu kenapa kira dia na buta cute kira. Buta ni aja cute. Orang hal tina minna magi dengen perasaan dia kira. Engineering faculty kenapa tuan kira dia na kantin ni camp kenapa campus ni kira kira societies kenapa hal tina tahu ekak tahu masa hatra amarak pagi. Orang level kenapa hal tina. Hari itu orang engineering faculty kenapa kira ni engineering faculty dia na. Tapi kangen iha peti. Mahalnya kangen iha peti. Mungkinlah faculty itu faculty atom itu ni kangen iha peti. Engineering faculty itu kangen iha peti. Ambil pahal yang gila. Jadi anda boleh engineering faculty. Jadi faculty kan orang itu honda itu ni. Honda faculty. Lepas faculty. Itu dah kami dah ni. Ikan apa? Ibu teri Evan ni. Engineering faculty. Apa yang alu? Alu ini nama. Tapi banyak kerana faculty function ni kami tu kini kerana kan apa? Ikan solat gila. Pahal ni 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 atom Evan ni. Ani faculty solat. Ikan tamai. Kantin ni kaya macam apa kaling kiu apa? Campus ni societies kena kan? Societies ni orang dah. Foto sekarang ni foto. Traveling kan, hike kan, naik kan, camp dia ada iyo. Rangkapan ada iyo. Sindukin ada iyo. Kawilin ada iyo. Orang tanah societies tiada. Yang dah iyo, orang ni join ni pulak. Sports society. Sports, hamai kau mesti. Hamai society ni. Orang tanah societies ni kita tiada. Orang ni kan, yang ni pulak. Kita pasal ni ada samudra exercise kena kuwa ni. Upari push ups kaya kerana kuwa anda. Eh, terus untuk perasnya. Balum video ke ini, api kerja balum. Jumps, gan. Balum. Ila kita pun perasnya. Karena day vlog dah, nama hari dah iye. Hemat dah, mana ini keluar ni lah. Terus kami, api tu dina bayar. Tengok kena bayar. Kita busy ni. Terus dia kini kalau yang house lectures, yang orang itu ada apa ada. Karena kita itu orang tengok manager yang terus boom. Api game apa dah, mana dina tengok. Kalau editing ada cukup muka. Bahu teriak kerana siapa. Kalau tak ada. Ada ready pura, ada di mana mana. Kalau tak, ibu ko manage kerja ni. Apa satria dekat, kami video kat dah try kat dina. Alah ini dah, ini ni ibu. Satria tapi. Satria kerja saya, kami apa content dia, kalau kita dah video kat. Develop nang kene, develop dah nama. Kene, kami dah mau lagi nang dah nama baru. Kami dah kata awal ni, kami dah mau lagi nang dah nama baru ini. Kita. Hari, ilang perasaan hari ini, awal lah medicine teru nama campus sekali, benda pilih la begini kami ada. Ikan campus sekitar dia gamam lectures petang gan nuwah tu netang itu kali minum eva iya nuwah tu. Jadi nama school eva kimi kata kiri la, ikan petang gan nae. Atara lectures nang atara lecture kita nae petang gan. Minum buat tenan nae. Minum buat nae. Kita mau kiri dia ni. Itu pasal ayah nanti nama pe perasni ap. Me all level grade results, orang muda level bio kerana kita ni macam nae.
තමන් කැපවීම කියන නම් තමයි ඉතින් අපි හැමදාම කියනවනේ තමන් තමන්ගේ ඒ ලෙවල් එකේ කැපවීම තමයි ඔයා පොතෙන් ගිහින් නවතින එක තියෙන්නේ කරන්නේ මිසක් රිසල්ට් එකකින් නෙවෙයි නේද ඊළඟට ප්‍රශ්නයක් ආව දින අපෙන් ඔන්න අයියලා මුලින්ම සෙට් වුණේ කොහොමද මුල් කාලේ එකිනෙකා ගැන හිතන්න ිටපු විදිහ මොකද අම්මෝ බඩ දෙල් කියන කියන්නේ ඒ කිව්වේ අපි වුණත් ඔය කියන්නේ මන්නා මුල් කාලේ ඉතු උඹ ආදි උඹේ ali ඔලුව කියලා මගේ ඒ කාලේ හිතන් දැන් එහෙම නැහැ කියලා හිතන් දැන් එහෙම මම නන්දන්නේ මම නම් කියන්නේ මම ආවහම දැන් මම දෙවිචයි මම ආවා ඇවිල්ලා රූම් එකට දැන් අපි රෑන්ඩම්ලි දැම්ම සෙට් එකේ ෆ්‍රෙෂ් ആയി වුන්දෙන්නේ මට සෙට් නැහැ මට වඩා අවුරුදු දෙකක් බාලයි මට සෙට් නැහැ ඉතින් මම හිතුවා මුන්ඩිං අපි පොඩි උන්නේ කියලා මම සෙට් නැති නිසා මම පාඩු ඉවත්තරලා හිටියා මම ඉතින් වැඩි මොකටද දාන්න කියන පැත්ත කරලා හිටියා පස්සේ නේද සෙට් එක ඉතින් දැන් ඉතින් රූම් වලට කියලා දැන් ඉන්නේ දැන් සෙට් මුලදී සෙට් උනේ ඒක තමයි මට කියන්න දෙන්නේ ඔයාලා කොහොමද මන්න ඇත්තටම ඉතින් මූ ගෑ ඇත්තටම හිතන් හිටියේ අර අත පොයිටෝ සිල් ගන්න එහෙම ඒ වරදක් කියනවා නේ වරදක් නෑ ඔක දන්නවා තමයි ඒක මේ කාලේ ගත්ත දන්නේ එහෙම එහෙම චරිතයක් කියලා හිතන් හිටියේ කියන්නේ පොඩ්ඩක් එහා මෙහා වෙන්න ඇති ඒක ඒ වුණාට නරකක් නෑ හොඳ කොල්ලා ඉතින් හොඳට ඉන්නවා ඉතින් අපි ඔක්කොර ඇති ඇති මට ගන්න ඇති උන්නේ ඊට පස්සේ අපෙන් අහලා තියෙනවා තර්ඩ් ෂයි ස්කිප් කරලා ෆෝර්ත් ෂයි පේන මෙඩිසින් දාපු අය ඉන්නවද එහෙම කෙනෙක් එපිසෝඩ් එකක් ගේන්න කියලා. අපි වීඩියෝ කරලා තියෙන්නේ ඊළඟට සතියේ ඔයාලට ඒ වීඩියෝ එක අරන් ඉන්නම් ෂයි ස්කිප් කරලා මෙඩිසින් ගිය කෙනෙක් ෂයි ස්කිප් කරලා ඩිස්ත්‍රික්ට් ෆස්ට් එකට කෙනෙක්ගේ වීඩියෝ එක අපි ඊළඟ සතියේ අරගෙන එන්න. ඊළඟට අහලා තියෙනවා මෙඩිසින් යන්න බැරි වුණොත් බයොලොජි කරන අයට ඉහළටම යන්න පුළුවන් හොඳ ඩිග්‍රීස් මොනවද? ඇත්තට මේක හොඳ ප්‍රශ්නයක්. හොඳ ප්‍රශ්නයක්. අපි කල්පනා කරා මේක මෙතනදී උත්තර නොදී අපි මේකට ඉස්සරහට වීඩියෝ එකක් ගෙනල්ලා මේකට උත්තර දෙන්නම්. මෙඩිසින් යන්න බැරි වෙන අයට බයොලොජි පැත්තෙන් යන්න පුළුවන් තව අනෙක් සබ්ජෙක්ට්ස් මොනවද? අනෙක් මේ විෂයන් මොනවද කියන එක යන්න පුළුවන් කෝසස් මොනවද කියලා කැම්පස් එකේ අපි ඒ ගැන ෆුල් වීඩියෝස් කරන්න සලහට. ගොඩක් අය හිතන් ඉන්නේ මෙඩිසින් තමයි හොඳම ඩිග්‍රී කියලා. එහෙම නෑ. ඉතින් අපි බලමු ඉතින් ඔයාලට වීඩියෝ කරන් එන්න අපි ගැන ඉස්සර. ඊට පස්සේ තව ප්‍රශ්නයක් තියෙනවා ඔයාල රැග් හම්බුනේ නැද්ද සයන්ස් ෆැකල්ටි එකේ එහෙම රැග් තියෙද කියලා හදන අපිට රැග් නැහැ මෙඩිකල් වල රැග් නැද්ද එහෙනම් අපේ ෆැකල්ටිස් වල රැග් නැහැ අනිත් ෆැකල්ටිස් කියන අපි කියන්න දන්නේ නැහැ මොකද අපි දන්නේ නැහැ නේ ෆැකල්ටිස් වල අපි යන්නේ නැහැ එතකොට කෙනෙක් පැත්තට යවෙන්නේ නැහැ නේ අපේ වැඩත් එක්ක තමයි මෙඩිකල් ෆැකල්ටි රැග් නැහැ ඔව් ඇත්තටම දැන් අපි කමෙන්ට්ස් බලාගෙන ඉන්නකොට කමෙන්ට්ස් ගොඩක් තියෙනවා 100 ගණක් 184ක්ද කොහෙද කමෙන්ට් තියෙනවා ඇත්තටම ඒ ඔක්කොටම රිප්ලයි කරන්න නම් වෙලා වීඩියෝ කරොත් පැය දෙකක් විතර වීඩියෝ කරනවා ඒක නිසා අපි අර කමෙන්ට් කමෙන්ට්ස් අර ජොඩි කමෙන්ට්ස් ටික තමයි අපි ඉట్లా ගන්න නැත්නම් බෝරින් වෙන නිසා ඒ ලෙවල් කමෙන්ට්ස් ගොඩක් තියෙනවා අපි බලාපොරොත්තු වෙලා පොඩි ඒ ලෙවල් කරන අයට ඉස්සරහට පොඩි වැඩ පිළිවෙලක් ගේන්න අපි ඒක ඉස්සරහට ඒගොල්ලෝ දැනුම් දෙන්න මොකද වෙන්නේ කියලා අපි ඉස්සරහ වීඩියෝ ලින්ක් දැනට එහෙනම් අපි මෙතනින් අපි දැන් ගොඩක් සමහර ප්‍රශ්න එකම ප්‍රශ්න දෙන්න මොනවා අහලා දෙන්න තෝ අපි ඒවට පොඩි උත්තර දුන්නා අපි ගොඩක් ප්‍රශ්න තැන්කියු ඔයගොල්ලන්ට ප්‍රශ්න දැම්මට අපි උත්තර දුන්නා කියලා ඉන්න ගොඩක් කෙනෙක් හොඳට අපි ඉස්සරහටත් වීඩියෝ අපි කියු ගන්නේ තව දාන්න එතකොට තව තියෙන ප්‍රශ්න ඔය දාන්න සමහරව හරි කියන්නේ මේ ටික දැන් ඔයාලගේ කමෙන්ට්ස් එක මිස් වුණා නම් ඒකට සෝරි කියන්න ඕනේ නැත්නම් ඇත්තටම ඒ කාලේ ඉඳිත් එක්ක අමාරු ඒ කියන්නේ වීඩියෝ ගොඩක් දිගම වැඩි බෝරින් වෙන නිසා තමයි අපි සාමාන්‍යයෙන් මෙතන නවත්තන්නේ ඉතින් අපි ආයි මේ වගේ සෙෂන් එකේ කියු ගන්න සෙෂන් එකේ හම්බ වෙනනම් එතකන් ඕගොල්ලන්ට ජය අර කියු ගන්න එක අහලා තිබ්බ ප්‍රශ්නයක් සමෝත්ත පුෂප්ස් කීයක් ගන්න පුළුවන්ද කියලා අපි ඒක අද බලන්න ආවා අපි ග්‍රවුන්ඩ් එකට ආවා ගැම්මක් තමත් ඌ ඉන්නවා දැන් ඌ පුෂප්ස් කීයක් ගන්න පුළුවන්ද කියලා ගහලා පෙන්නන්න යන්නේ හරි 1 2 3 පටන් ගනිමු මචං අතලි සතරක් ගේවනේ හරි හරි අතලි සතරක් ගේවා මේක එඩ් කරනවා ඒක දාන්න